ඕගොල්ලෝ බලන්න ඇති මම මේ කොහෙද ඇවිත් ඉන්නේ කියලා. ඒ ගැන මම මේ වීඩියෝ එකේ ඉස්සරහට කියන්නම්. ඊට කලින් මගේ Rosh Vlogs YouTube channel එක subscribe කරන්න. ඔන්න අද අපි ඇවිත් ඉන්නවා Aquaman 2 ෆිල්ම් එක බලන්න. ඉතින් මේ ඇවිත් ඉන්නේ කොහෙටද කියලා ඔයා දැනටමත් දන්නවා. අපි ඇවිත් ඉන්නේ ස්කෝප් සිනමාස් වලට. ඉතින් කොළඹ සිටි සෙන්ටර් එකේ තමයි ස්කෝප් සිනමා ශාලාව තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා. දැනටමත් ඔයගොල්ලෝ මේ සිනමා ශාලාවේ ෆිල්ම්ස් බලලා ඇති. ඉතින් අද අපිටත් එන්න කිව්වා Aquaman 2 ෆිල්ම් එක බලන්න. ඉතින් අපි බලමු මේ ඇතුලේ මොනවද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මගෙත් එක්ක ඇවිල්ලා ඉන්නවා ශශිතයා. ශශිතයාවත් පෙන්නන්නම් මම. ඉතින් අද දවස මෙතන තමයි ගත කරන්න තියෙන්නේ. අපි බලමු Aquaman 2 මොන වගේද? ඒ වගේම මේ ඉවෙන්ට් එකේ මොනවද තියෙන කියලා. ඒ වගේම මේ වීඩියෝ එකෙන් පස්සේ ඔයාලට පුළුවන් මගේ රියැක්ෂන් channel එකට ගිහිල්ලා රියැක්ෂන් වීඩියෝ එකක් බලන්න. ඒ වගේම ෆිල්ම් එක සම්බන්ධව රිවිව් එකක් බලන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම ගියේ අපේ පාස් එක කලෙක්ට් කරගන්න. ඉතින් මේ ඉන්නේ සමිත්‍රි තමයි අපිට මේ ඉවෙන්ට් එක ඉන්වයිට් කරේ. හරි ඉතින් පාස් එකත් කලෙක්ට් කරගෙන අපි ගියා ඇතුළට. ඔන්න සිකියුරිටි කෙනුත් අපිට යන්න දුන්නා. මේ කවුද මේ? Aquaman. මන් දැන් ඔයාලට පෙන්නන්නම් මේ ඉන්විටේෂන් එකේ මොනවද තියෙන්නේ කියලා. ගෝනි නූලකින් තමයි මේගොල්ලෝ මේක පැක් කරලා තිබ්බේ. පේනවනේ මට ලියා ගන්නත් අමාරුයි. හරි ලස්සන මේ කාඩ් එක ඩිසයින් කරලා තිබ්බා. මාර ෆිනිෂින් ලුක් එකක් තිබුණේ. ඉතින් කියන්න ඕනේ Warner Brothers සහ Scope Cinemas වලින් තමයි අපිට මේ ඉන්විටේෂන් එක ලැබලා දුන්නේ. ඉතින් අපි අමතක කරේ නෑ මෙන්න මේ වගේ ෆොටෝස් කිහිපයකට පෙනී සිටින්න. ඉතින් කට්ටිය එකතුලා ෆොටෝස් ගන්නවා. ඉතින් අපි දෙන්න ඉතින් බඩවල් දෙක ඇතුළට දාගෙන ලස්සනට හිටියා. හලෝ කොහමද? වැඩනේ. වැඩ. ඉතින් මේ ඉවෙන්ට් එකේදී අපේ හිතවතුන් වගේම අපේ යාළුවෝ ගොඩාක් හම්බ වුණා. ස්කෝප් සිනමාස් මේ ඉවෙන්ට් එක හරි පුදුම ලස්සනට ඕගනයිස් කරලා තිබුණා. ඉතින් DC ෆෑන්ස්ලා ගොඩාක් මේ ඉවෙන්ට් එකට ඇවිත් හිටියා. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ Aquaman and the Lost Kingdom ඉවෙන්ට් එක වෙනුවෙන් ස්කෝප් සිනමාස් සූදානම් වෙලා තිබ්බ විදිහ. ඉතින් අන්නේ විදිහට Aquaman ලෝගෝ එක යටින් අපි එන්ටර් වුණා ස්කෝප් සිනමා එකට. ඉතින් මට හිතාගන්න බෑ මේ Aquaman ස්ටැචු එක කොහොමද ඒගොල්ලෝ මෙහෙට ගෙනාවේ කියලා. සමහර විට ලංකාවේ හැදුවා නම් වෙන්න බෑ. අනිවාර්යයෙන්ම Warner Brothersලා හදලා මෙහෙට එවන්න නැති. ඉතින් අර මුහුදේ යට තියෙන එක්ස්පීරියන්ස් එක ඒ විදිහටම වගේ අපිට දෙන්න උත්සාහ කරලා තියෙනවා මේගොල්ලෝ. පේනවනේ මුහුදේ තියෙන පැල ඇටි ඒ විදිහටම මේ පුංචි පොකුණේ ගෙනල්ලා හිටවලා තියෙනවා. හරි ලස්සනයි අයියා. ලොකු මෝරෙක්. මේ අවස්ථාව අපිට හරිම විනෝද ජනක අවස්ථාවක් වුණා. ඉතින් ඒ වගේ මේ එක්ස්පීරියන්ස් එක අමතක කරන්න බැහැ. 2023 අවුරුද්දේ ලැබිච්ච හොඳම එක්ස්පීරියන්ස් එක කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් අපිට ඇතුළට යන්න කලින් අපේ මොබයිල් ෆෝන්ස් ඔක්කොම මේගොල්ලන්ට බාර දීලා යන්න සිද්ධ වුණා. මොකද මේ ෆිල්ම් එක අපි බලන්නේ ෆිල්ම් එක රිලීස් වෙන්න දවස් කිහිපයකට කලින්. පළවෙනි ප්‍රීමියර් එක තමයි මේ තිබුණේ. ඉතින් ෆිල්ම් එක ඉවර වුණාට පස්සේ ගොඩක් අය ඒගොල්ලන්ගේ කමෙන්ට්ස් මීඩියාස් වලට දුන්නා. Keep the ground in sight. Fly forever if you keep it tight. Love the world but keep the sky on your mind. ඉතින් මේ ඉන්නේ දිනේෂ් අයියා අපේ ලොකු හිතවතෙක්. Aquaman බැලුවා. දැන් ඊළඟට යනවා මේ පොඩි වැඩකට. ශශිතයට ඕන වුණා එයාගේ වයිෆ්ට ඩිනේකට මොනා හරි අරගෙන යන්න.
ඉතින් ඔයාලට මතක් කරනවා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ Aquaman 2 ෆිල්ම් එක බලන්න බලාපොරොත්තු වෙන ඉන්නවනම් ඒකට හොඳම තැන තමයි ස්කෝප් සිනමාස් කියන්නේ. ඉතින් ඒ ගන්න 3D එක්ස්පීරියන්ස් එක වෙන කොහෙවත් ඔයගොල්ලන්ට ගන්න ලැබෙන්නේ නැහැ. මේක තවත් පොඩි vlog එකක්. ඉතින් ඔයගොල්ලෝ හැමදාම දැකලා ඇති. ඉතින් මම ස්කෝප් එකට එනවා, අලුත් ස්කෝප් එකට එනවා. මොන පොඩි වීඩියෝස් හැමදාම දැකලා ඇති. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න. මගේ වල ඉතින් ඔන්න මේ වගේ වීඩියෝස් දිගටම බලන්න. මගේ YouTube channel එක subscribe කරන්න. මගේ YouTube channel එක subscribe කරන්න. එහෙනම් අපි යනවා. මේ වීඩියෝස් බැලුවේ නෑ නේද? දැමම බලන්න. මේ හදලා තියෙන්නේ ඔයාලට බලන්න. වෙන කාටවත් බලන්න නෙමෙයි.